මේ වගේ තැනකට ආවහම අපි හැමෝටම ඕන වෙන දෙයක් තමයි ෆොටෝස්, වීඩියෝස්, සෙල්ෆි ගන්න එක. ඉතින් ඒකට ඔයාට යූස් කරන්න පුළුවන් මෙන්න මේ වගේ ස්මාර්ට් සෙල්ෆි ස්ටික් එකක්. ඇයි මම මේකට ස්මාර්ට් සෙල්ෆි ස්ටික් එකක් කියන්නේ? මොකද මේකෙන් ඔයාට වැඩ ගොඩක් කරගන්න පුළුවන්. මේකෙන් අපිට ෂූට් කරන්න පුළුවන් YouTube angle එකට විතරක් නෙවෙයි. මෙන්න මේ විදිහට TikTok mode එකටත් තියාගන්න පුළුවන්. ඒ කියන්නේ TikTok creatorsලාට මේ විදිහටත් YouTube creatorsලාට මේ විදිහටත් තියාගෙන ෆොටෝස් වීඩියෝස් ගන්න පුළුවන්. මේ විදිහට මේකේ සම්පූර්ණ දිග මිලිමීටර් 750ක් තමයි තියෙන්නේ. මේක ස්ටික් එකක් විදිහට විතරක් නෙවෙයි. වීඩියෝ ෂූට් කරන්න කවුරුවත් ළඟ නැති වෙලාවක වුණත් මේ යට තියෙන ට්‍රයිපෝඩ් එක යූස් කරලා අපිට පුළුවන් තනියම අපේ ෆොටෝස් වීඩියෝස් කැප්චර් කරන්න. ඒකත් අපිට මෙන්න මේ විදිහට උස අඩු වැඩි කරගන්න පුළුවන්. ෆෝන් එක මේ විදිහටත් තියාගන්න පුළුවන්. ඒක ඔයාගේ ෆෝන් එකේ වෙයිට් එකත් එක්ක උස වෙනස් කරගන්න ඕන. ගොඩක් ෆෝන් වල ඉස්සරහා ෆ්ලෑෂ් ලයිට් එකක් නෑනේ. ඉතින් රෑට සෙල්ෆි ගන්න අයට මේකට ෆ්ලෑෂ් ලයිට් එකකුත් ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා. ෆ්ලෑෂ් ලයිට් එකේ එළිය රෑට අපිට මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ස්ටික් එකේ තියෙන Bluetooth remote එක කනෙක්ට් කරගන්නේ මෙහෙමයි. මේ විදිහට රිමෝට් එකේ මැද තියෙන කැම් එකක් වගේ අයිකන් එක ටික වෙලාවක් ප්‍රෙස් කරන් හිටියාම නිල් පාට බල්බ් එකක් ඉන්ඩිකේට් කරනවා. ඊට පස්සේ ඔයාගේ ෆෝන් එකේ සෙටින් වලට ගිහිල්ලා Bluetooth වලින් කනෙක්ට් කරගන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ කැමරා ඇප් එකට ගියාම අපිට ෆොටෝස් ගන්න පුළුවන්. හිතන්නකෝ අපිට දුර ඉඳන් ෆොටෝස් වීඩියෝස් ගන්න ඕන කියලා. ඉතින් ඒකත් අපිට මේ විදිහට මේකෙන් කරගන්න පුළුවන්. මේ ස්ටික් එකේ තියෙන තව විශේෂම දෙයක් තමයි මේක අපිට 360 step by step මේ විදිහට රොටේට් කරගන්න පුළුවන් හැකියාවකුත් තියෙනවා. මෙතන තියෙන ස්ක්‍රූ එක බුරුල් කරලා මේ විදිහට උඩට පහළට කරන්නත් පුළුවන්. ඕන ඇන්ගල් එකේදී මේ විදිහට තියලා ස්ක්‍රූ එක තද කරගන්න තමයි තියෙන්නේ. මේ තියෙන්නේ රීචාර්ජබල් ලයිට් එකේ චාර්ජින් කේබල් එක. ෆෝන් එකත් ඔයාට හරිම පහසුවෙන් මෙන්න මෙතනින් අල්ලගෙන මවුන්ට් කරගන්න පුළුවන්. මේකෙන් ඔයාට රෝස පාට ඕන නම් රෝස පාට, සුදු පාට ඕන නම් සුදු පාට, කළු පාට ඕන නම් කළු පාටිනුත් ගන්න පුළුවන්. ඒක ලංකාවේ ඕනම තැනකට ඩෙලිවරි චාර්ජ් එක ෆ්‍රී. ඒ කියන්නේ ඩෙලිවරි නොමිලේ රුපියල් 1500ක් විතරමයි වෙන්නේ. ඕන අය අපිට WhatsApp message එකක් දාන්න.